අපිට බෝට්ටුවක් එහෙම බස්සන්න බෑ කෝටි සත්‍රාලේ තමයි කිව්වේ. නෑ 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 එහෙම නෑ නෑ නෑ. මේ අරහෙන් අපි තව දෙකක් ගෙන්නුවා. ඒ දෙක එකක් දැන් ආවා, එකක් ගියා මේ අර මෙහි ඉන්න අම්මා කෙනෙක් ගන්න. අම්මා ගන්න ගියා අපි සොයාගත්ත එක. ඒ මං ඔයා කෙනා අපි ඒක ඒක යන්නේ ඒකට. තව එයත් එක්ක නේවි එකේ දෙකක් එව්වා. ආ. ඒක අමාරුයි. ප්‍රශ්නේ නෙමෙයි. එහෙනම් කොම්බ කාල ළඟින් ඇවිල්ලා එන්න ඕනේ. එලා ඒ පාලම ක්‍රොස් කරන්න ඕනේ මේ. අපිට බෝට්ටුවක් එහෙම බස්සන්න බෑ කෝටි. සත්‍රාලේ තමයි කිව්වේ. එයා තමයි අරන් ගියේ ඊළඟට. පාලම උඩ දෙනකම් බෝට්ටුවක් ගෙනයි. පාර සැර වැඩි කියලා කියන්නේ. පාලමෙන් සැරයි. පුළුවන්. පාර මැද කියලා කිව්වේ නෑ. ඔව්. ඉන්න තැන සැරයි. සත්‍රාලේ යන්නේ දැන් මේ පාරේ වතුරක් තියෙනවනේ. ඒ වතුරේ කෙරෝලෙන් බස්සන්න පුළුවන්. ඒ කෙනෙකුට එයා හිටියේ නෑ. ඒ ඔය කියන තරම් සැර නම් 25 එකකින් එතන අරින්න බෑ. කෝටියක් යවන්න ඕනේ. කෝටියක් ගියේ. නෑ 25 ගියේ. 25 එකකින් ඒ ගණනත් ආයේ 25. ඉතින් මේක 40ක්. මේකනේ 40. මේක 40, මේක 40. මේක 40. මේකත් මෙතනත් බෑ කියලා නේ කිව්වේ. දැන් මේ කෝටිය මෙතන තියෙනවා, තව කෝටියක් තියෙනවා. හරි හරි හරි. ඒකයි මං කිව්වේ. ඒකෙන් නම් වෙනම ගන්න පුළුවන් ද බලන්න ඕන අර පැත්තට. මට බෝට්ටුව. නෑ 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 එහෙම නෑ නෑ නෑ. මේ අරහෙන් අපි තව දෙකක් ගෙන්නුවා. ඒ දෙක එකක් දැන් ආවා, එකක් ගියා මේ අර මෙහි ඉන්න අම්මා කෙනෙක් ගන්න. අම්මා ගන්න ගියා අපි සොයාගත්ත එක. ඒ මං ඔයා කෙනා අපි ඒක ඒක යන්නේ ඒකට. තව එයත් එක්ක නේවි එකේ දෙකක් එව්වා. ආ ආ. ඒකේ තව එකක් එනවා කිව්වා. ඒක තමයි අපි මෙහෙනම් try කරන්න ඕනේ අර පැත්තෙන් එහෙමම බාන්න නැතුව ගෙනල්ලා මේකට ගේන්න පුළුවන් ද කියලා බලන්න. එහෙන් ගන්න පුළුවන්. ඔව්. එහෙන් ගන්න පුළුවන් නම් ඒක try කරන්න ඕනේ ඒකයි. නෑ දැන් නෑ ගන්න කෝල් එක. එතෙන්ට යවන්න. එතෙන්ට යවන්න. ගයිඩ් මහත්තයා ජැකට් එක අරන් ඉන්නේ. හරි නෑ දාගන්න. එයා නෑ කමක් නෑ එතන දන්න කෙනා. නෑ එක්කෙනෙක් ඉන්නවා එක්කෙනෙක්. අරෙන් අපිට දාන්න යන්න පුළුවන් ප්‍රමාණයක්. ඉස්සරහින් දොර ඇරලා එහා පැත්තෙන් දාන්න. මහින්ද පිරෙන හාමුදුරුවනේ නම්බරයක් තියෙනවා මොකෝ? මේ.